හරක්කටා පැනයාමේ ඩුවෝ ඩයි ඔපරේෂන් එක ගැන පළවෙනි වතාවට අනාවරණයක් කරනවා. කොහොමද ඔබ තොරතුරු දරගන්නේ? කවුද ඉදිරිපත් වෙන්නේ අදරයට කොස්කුඩ තාරක මරණවා කියන එක කන්ෆර්ම් කියන්නේ? ඔකම ඔබ කරා ගණේ මුල්ල සංජීවට. හමුදාපති කෙනෙකුටවත් බෑ. ලෝකේ කොහේ හිටියත් ඔබට ගහනවා කියලා චැලෙන්ජ් කරන්නේ. රසායනික වෙපන්ක ප්‍රහාරයක් එල්ල කරලා මොකද්ද මේ ඔපරේෂන් එක? CID එක ඇතුලේ සපෝට් එක තිබ්බා. LTT එකත් කවදාකවත් try කළේ නෑ. CID එකට ගහන්න. අපරාධ පරිසර දෙපාර්තමේන්තුවේ විශාල පිරිසකට මුදල් ගෙවන. හරක්කටා රෙකෝඩින් තියාන මුදල් ගෙවුවේ. මොනවද රෙකෝඩින් කියන්නේ? දේශපාලඥයෙක් සම්බන්ධයි නම් කොතනේ හරි යාගේ නමක් තියෙනා මෙතන. කුඩු සලුදු කියනවා මගෙන් කෝටි 13ක් ඉල්ලුවා. CID එක. හරක්කටා ජීවතුන් අතර සිටීම තමයි මේ අල්ලස් චෝදනාවට ලක් වෙලා ඉන්න නිදාන තියෙන ලොකුම ප්‍රශ්නේ. මේ අල්ලස් චෝදනාව නියෝජ්‍ය පොලිස්පති ළඟ ඉඳලා තියෙනවා. හරක්කටා පැන යන සැලසුම ආරස්ක ලේකම්ට යව්වේ මම. ප්‍රබලම දේශපාලඥයෙකුට දුන්නේ මම. රාජ්‍ය බුද්ධාර්ශිය කවුරුවක්වත් මේක දැනගෙන හිටියේ නෑ. සුපිරි බ්‍රෑන්ඩ් වල තියෙන හැම දෙයක්ම ඇවිල්ලා මේ හරක්කටාගේ පුච්චිටිය තිබිලා තියෙනවා. අපි කොහොමද දන්නේ රංජල මහේම කියන්නේ ඇත්ත කියලා? ඔහු සංග සාස්ක්‍ය තියෙන හින්දා. ඒ කියන්නේ මේ ඔක්කොම ගේම් මේ නේද? කුමන්ත්‍රණකාරීව කෙසේ හෝ හරක්කටා ඝාතනය කරන්න උන් උත්සාහ කරනවා. මේ ඔක්ක උනේ සල්ලි වලට. නේවිකයි නාකොට් එකක එකිනෙ වෙලා හතරෙන් තුනක් විතර බඩු පන්නනවා හරක්කටාට යටින්. අල්ලන ස්ටොක් එකෙන් කොටසක් හරක්කටාටම යනවා. නේවිකට අහු වෙනවා නේ වෙලම. ඒතර ශිරන් බාසික් දන්නේ හරක්කටා ගේම් එකක් ගන්න. රිටර්න් එක දෙන්න. ටීම් එකක් බස්සලා ඉන්නේ හරක්කටාට ගහන්න. ටාගට් එක මොකක්ද? මම මේ ආදරයට කියන්නේ ඔයාට උනත් ගහන්න ඉඩ තියෙනවා. පෙඩි ඉඩාසර උනත් කණ්ඩ ඉඩ තියෙනවා. ඩ්‍රග් මාෆියා එක ඇතුලේ පොලිටිෂන්ස් ලා ඉන්නවා කියලා නේ කියන්නේ. සනත් නිශාන්ත ඉඳ ලන්සලා චෝදනා කරලා තියෙනවා. රාජපක්ෂලාටම තමයි වෙලේ කොකේන් සම්බන්ධය තියෙන්නේ. ලන්සලාගේ සම්බන්ධයක් ඇත්තෙම නැහැ. කුඩු විකුණනවා නම් ඔයා gedara තියාගෙන ඉන්නවද කුඩු කියන්නේ? ඒතර රාජපක්ෂ මොකටද ලන්සලා gedara කියලා බදාගත්තේ? මේ සම්බන්ධයෙන් ජනාධිපති විමර්ශන කමිෂමක් පත්වේ යුතුමයි. හරක් කටා වගේ එකෙක් ගෙනාව නම් ප්‍රශ්න කරන්නේ උන්ගේ මූණුවක් පෙන්වන්න ඕනේ නැහැ. කෙනෙක්ට චැලෙන්ජ් කරන්න බෑ ඔබ කිව්වේ බොරුවක් කියලා. බොරුවක් නම් චැලෙන්ජ් කරන්න. විකුරාදා අටට ලෝන් කන්ට්‍රි අරහට වෙනකොට ගෙදර ඉන්නේ ලෝන් කන්ට්‍රි Savingir Hills, the next step on your journey towards a luxurious escape. ගවේෂණශීලී මාධ්‍යවේදී එවැගේම ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ සිටි නිලධාරියෙක් කීර්ති රත්නායකත් සමඟ අපි කතා කරමු. අපි ඔබට එන්න කිව්වේ හරක්කටා සහ කුඩු සලුඳු පැන යාමේ ඔපරේෂන් එක සම්බන්ධව මම විශ්‍රාමික නියෝජ්‍ය පොලිස්පති ප්‍රියන්ත ජයකොඩිත් එක්ක කතා කළා. කවදාවත් ඉතිහාසයේ විශේෂම PTA යටතේ විතරක් නෙමෙයි පොලිසියක CID එකේ රඳවා සිටින මෙවැනි කණ්ඩායමක් පැනයාම සම්බන්ධයෙන් ඉතිහාස වාර්තා පොත්වල කොහෙවත් ලියවිලා නැහැ. මේක ඇත්තද? පළවෙනි උත්සාහයත් ඇත්ත. දෙවැනියට කොමාන්ඩෝ ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල කරලා පැනයාමට කරපු සැලසුමත් ඇත්ත. කිරිතේ එකයි කිරිටොෆි එකයි ඇත්ත බව කට්ටිය කියනවා. හැබැයි මේක සෙටප් එකක් නෙමෙයිද කමාන්ඩෝ පැන් පන්නේ ඩුවෝ ඩයි ඔපරේෂන් එක කියන එක. ඔබ කොහොමද හරියටම කියන්නේ මේක හරි කියන එක? හරක්කටා කියලා කියන්නේ මද්ද්‍රව්‍ය ජාවාරම්කාරයෙක් විදිහට පොඩි කාලයක් ඇතුළත විශාල ඔපරේෂන් ප්‍රමාණයක් බැහැපු එක්කෙනෙක්. උදාහරණයක් විදිහට කියනවා නම් මේ පුද්ගලයා මද්ද්‍රව්‍ය ජාවාරම්කරන තමන්ගේ ගෝඩ්ෆාදර් විදිහට හිටියේ ශිරාන් බාසි. කොහෙද ඌ ඉන්නේ? ශිරාන් බාසි. කොහෙද ඌ ඉන්නේ? ඩුබායි වල ඉන්නේ. එතකොට දැන් මේ මද්ද්‍රව්‍ය ජාවාරම සිද්ධ වෙන ආකාරය ගැන පොඩි කරුණු ටිකක් මම කියන්නම්. මේක සිද්ධ වෙන්නේ ඉන්න පොඩ්ඩක් ඊට පෙර මද්ද්‍රව්‍ය ජාවාරම එන්න පෙර ආතුව මම දැක්කා ඕස්ට්‍රේලියානු චැනල් එකක මතු විතර විදුර කියලා නාලිකාවක. ඔබ මේ ඩුවෝ ඩයි ඔපරේෂන් එක ගැන පළවෙනි වතාවට අනාවරණයක් කරනවා. ඒක පළවෙනි අනාවරණයේද? මම ඊට පෙර වෙන කොහෙවත් මේක දැකලා තිබුණේ නැහැ. ඒ කියන්නේ මේ සිද්ධිය සිදුවීමෙන් පස්සේ කරපු පළවෙනි අනාවරණයේද මේ? සිදුවීමට පෙර නේ කරන්නේ අනාවරණය. මම කරන්නේ. ඒ කියන්නේ මේක සිදුවීමට වෙන්න කලින් ඔබ ඕස්ට්‍රේලියන් විදුර චැනල් එකට කියනවා. ඔව්. ඒ කියන්නේ කීර්ති ඔබ කොහොම මට ඔබ මීට පෙර පාස්කු ප්‍රහාරය ගැන ඊ නිවුස් එකට කියලා කියනවා. කොස්කොඩ සුජීත තාරකද? තාරක මරණ එක ගැන කියලා තියෙනවා. ඒ කියපු හැම දෙයක්ම හරි ගිහිල්ලා තියෙනවා. මොනවද ඔබ කියු ඩෙවල් මට පොඩක් ඉස්සලා කියන මෙතෙක් කියු ඩෙවල් පොඩක් කියන මතක් වෙනත් එක්ක ගෝඨාභය පීක් එකේ ඉද්දි, ඒ කියන්නේ ලංකාවේ මිනිස්සු වන්දනාමාන කරද්දි ගෝඨාභය තව අවුරුද්දක් ඇතුළත ලංකාවේ මිනිස්සු ගහලා පන්නනවා කියලා මම ගෝඨාභයගේ කාර්ය මණ්ඩලයේ හිටපු කවුද ශර්මිලාට
ශර්මිලාට කිව්වා ශර්මිලා අද වෙනකන් ඇවිල්ලා මම මේ කියන කතාව ප්‍රතික්ෂේප කරලා නැහැනේ. ඒ කියන්නේ ඔව් කීර්ති මට කිව්වයි කියන කාරණාව. ඉතින් ඔය වගේ විශාල කරුණු කාරණා ප්‍රමාණයක් කියලා තියෙනවා. එතකොට ඔබ මුලින්ම මේ මේ කරක්කටාසා කුඩු සලඳුගේ කමාන්ඩෝ පැටර්න් එකේ ඔපරේෂන් එක දැනගත්තා. ඔව්. කොහොමද ඔබ තොරතුරු දැනගන්නේ? මම ඔබේ සෝස් එක අහනවා නෙමෙයි. කොහොමද ඔබට තොරතුරු ලැබෙන්නේ? මම හිතන්නේ මට තොරතුරු දෙන්නේ ඕනම කෙනෙක් මං ගැන තියෙන විශ්වාසයෙන්. ඒ කියන්නේ ඔබ බොහෝ රකි කියලා විශ්වාසයට. ඔහු විතරක් නෙමෙයි. දැන් දෙන පුද්ගලයා යම් ඒකෙන් යම් කිසි ඉදිරි ක්‍රියාමාර්ගයක් බලාපොරොත්තු වෙනවා. දැන් උදාහරණයක් විදිහට කොස්ගොඩ තාරක මරනවා කියන එක මට ඒ තොරතුරු ලැබුණෙන් පස්සේ කවුද ඉදිරිපත් වෙන්නේ අද රැයට කොස්ගොඩ තාරක මරනවා කියන එක කන්ෆර්ම් කියන්න. තමන්ගේ නම ලිපියක් ලියන්න. ද ඕකම ඔබ කරා ගණේමුල්ල සංජීවටත්. ඔව් ගණේමුල්ල. ගණේමුල්ල සංජීව දැන් ඇරෙස්ට් වෙන එකේ පිටිපස්සෙත් ඔබ ඉන්නෝ. මෙහෙමනේ මම මේ තෙන්ඩාවේ මේ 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 මම කලින් කරපු මේ පට්ටන්තර ටික කියන්නේ හැබැයි ගණේමුල්ල සංජීව මතක් කරපෙ හින්දා මම කියන්නේ මේ ලංකාවේ ඉන්න IGP කෙනෙකුටවත් හමුදාපති කෙනෙකුටවත් බෑ ලෝකේ කොහේ හිටියත් ඔබට ගහනවා කියලා පාතාල නායකයෙකුට හරි අපරාධකාරයෙකුට හරි චැලෙන්ජ් කරලා චැලෙන්ජ් කරන්න බෑ. හැබැයි ඒක ඔබ කළා. මම චැලෙන්ජ් කරා. ලෝකේ කොහේ හිටියත් උඹට ගහනවා කියලා වෙලා චැලෙන්ජ් කරලා තමයි මම ඒ චැලෙන්ජ් එකෙන් දින 14කට පස්සේ අත්අඩංගුවට ගත්තේ. නෑ කියන්න බෑනේ. කොහොම හරි මේ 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 ගණේමුල්ල සංජීවත් ඇරෙස්ට් වීම සම්බන්ධව ඉන්ටර්නැෂනල් මේ මේ රෝ හරි ඉන්ටර්නැෂනල් ඒජන්සිස් එක්ක ඔයා යම් වැඩක් කළානේ. කළා. ඒක පිළිගන්නවනේ. ඔව් මං කළා. අද මගේ ප්‍රෝග්‍රෑම් එකට ආපු හරිනි විජේතුංග ඈ ප්‍රකාශ කළා ඇගේ සෝස් එකත් මේකට බලපෑවා කියලා. හැබැයි පිටිපස්ස සිටි ඔබනේ. ඔව් ඇය ඒකට අවශ්‍ය කරන දුරකථන අංකේ මට දුන්නා. මොකද ඔය අලේ අයියා කියන පුද්ගලයා ඉන්නේ ඩුබායි වල. අලේ අයියා කියන ඇට කෝල් එක දුන්නා ගණේමුල්ල සංජීව. හරි. ගණේමුල්ල සංජීව. හරි පොඩ්ඩක් ඉන්න. දැන් මුලින්ම මට කියන්න මොකද්ද මේ හරක්කටාසා කුඩු සලිඳු පන්නන මේ රසායනික වෙපන් ප්‍රහාරයක් එල්ල කරලා කමාන්ඩෝ පන්නේ මොකද්ද මේ ඔපරේෂන් එක? ඉස්සෙල්ලා මේක ඩීටේල්ස් පොඩ්ඩක් කියලා ඉන්න. මොකද්ද මොන වගේ ඔපරේෂන් එකක්ද කියලා? අපරාධ පරීක්ෂණ මුලස්ථානයේ කියන එකට මේකේ ඉරිදා දවස තමයි මේ කමාන්ඩෝ ප්‍රහාරය ත්‍රස්ත කමාන්ඩෝ ප්‍රහාරය ඉල්ල කරන්න සැලසුම් කරේ. ඉරිදා තොරගන්නේ. ඉරිදා මොකද කොළඹ නගරේ වාහන නැහැ. ඒ වගේම තමයි පොලිසිය කියලා කියන දෙපාර්තමේන්තුවක් පොලිස් දෙපාර්තමේන්තුවේ ඉන්න ඒ ආරක්ෂක ආරක්ෂාව සම්බන්ධයෙන් තියෙන ඒ සූදානම ස්ටෑන්ඩ් ඩවුන් කරලා තියෙන දවසක්. එතකොට මේ දවස ඇතුළත මෙයා ෂූටර්ලා කීප දෙනෙකුට ගෙවලා ෂූටර්ලා පිරිසක් හොඳ මෙයා කියන්නේ හරක්කටා කුඩු සලිඳු හරක්කටා හරි හරක්කටා ෂූටර්ලා පිරිසකට ගෙවලා CID එකට කඩා එක පැත්තකින් CID එකට ආක්‍රමණය කරනවා. එතකොට අනිත් පැත්තෙන් සරකලර සැකයක් තිබ්බා මේ මට දැන් මේකට මේ හරක්කටාට පළවෙනි කියන දේ තමයි මේකට CID එක ඇතුලේ සපෝට් එක තිබ්බා. දැන් ඒ ඊයේ ආපු DIG සීනියර් DIG ත් ඔය කතාව කිව්වා ප්‍රියන්ත ජකොඩි. ඔහු කිව්වා මේකට අනිවාර්යයෙන්ම අපරාධ පරිශීලන දෙපාර්තමේන්තුව ඉහළ නිලධාරීන් සම්බන්ධයි. මේ ඔපරේෂන් එකේ ගාන කෝටි 100ක් විතර කියලා තියෙනවා. දැන් ඔබට තොරතුරු තියෙනවා. ෂෙල් එකක් ඇතුලේ ඉන්න හරක්කටා සහ කුඩු සලිඳු. අදි ආරක්ෂිත කලාපයක LTT එකේ සැකකරුවොත් ඔය CID එක ඇතුලේ LTT කාඩ් ඉදලා තියෙනවා. කවද LTT එක ඇතුලට ගහලා කවදාවත් CID එකෙන් පන්නන්න try කරලා නැහැ. ඒකයි ඔයා තව ටිකක් තොරතුරු කියන්න අපිට. මට විශ්වාස නැහැ මේක. මේ ඔපරේෂන් එක මෙහෙම දෙයක් කරා. මේක සැකයි. මේක බොරුවක්ද? හිතලුවක්ද? ගොතපු කතාවක්ද කියලා සැකයි. LTT එකත් කවදාකවත් try කළේ නැහැ. මේ කීර්ති CID එකට ගහන්න. ඔව්. ඒක මොකද ඇතුලේ වුනේ කියලා කියන්නකෝ. දැන් මේ හරකටා කියන පුද්ගලයාට ඔහුට මම අර කලින් කිව්වා කලින් කියපු ඒ කාරණාව තව කොඩක් මම පැහැදිලි කරන්න පකිස්තානයේට ඔහු තිබ්බ පොලු. ඔහු පකිස්තානයේ පොලු තියපු පුද්ගලෙක්. ඩ්‍රග් ලෝඩ්ලට. එතකොට මෙතෙන්දී මේ පුද්ගලයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශාල පිරිසකට මුදල් ගෙවනවා. හැබැයි මුදල් ගෙවුවේ නිකන් නෙමෙයි. හරකටා රෙකෝඩින් තියාන මුදල් ගෙවුවේ. කොහොමද රෙකෝඩින් තියාගන්නේ? ඒ ෆෝන් කොහෙන්ද මොනවද රෙකෝඩින් කියන්නේ? හරක්කටාට මුදල් ගෙවන්නේ හරක්කටාට බැංක් ට්‍රාන්සැක්ෂන් එක හරි එහෙම නැත්නම් එලියෙන් කරන්නේ. රෙඩි කෑෂ් හරි දෙන්නේ නැවල එලියෙන්. උකට අනියම් භාර්යාව ඉන්නවා, භාර්යාව ඉන්නවා, තව නෙට්වර්ක් එකකට සම්බන්ධ ඉන්න මේ පුද්ගලයෝ ඔක්කොම මට ලැබිලා දෙන තොරතුරු අනුව රෙකෝඩින් තියාන තමයි සද්ද ගෙවලා තියෙන්නේ. එතකොට දැන් මෙතනින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ DIG මේ අල්ලස් ගැනීමට සම්බන්ධයි නම් සාක්ෂි තියෙනවා. ඊට පල්ලෙහා නිලධාරීන් ASP ලාගේ ඉඳලා පිරිසක් සල්ලි ගත්තා නම් සාක්ෂි තියෙනවා. එතකොට මේකට දේශපාලඥයෙක් සම්බන්ධයි නම් කොතන හරි එයාගේ නමක් තියෙනවා මෙතන ගෑවිලා. ඉතින් මේ ආකාරයට මේක ට්‍රැප් එකක් විදියට මෙවුනුත් හිර වෙලා ඉන්න හින්දා මෙතන
හරක්කට පැන යන ගේම් එකට හරක්කට අර දුන්නා රයිට් ඔබ ගහපන් මේ ගේම් එක කියන කන්ෆිඩන්ස් එක ඇතුලෙන් දුන්නා CID එකෙන් ඒ වගේම තමයි හරක්කටත් දන්නවා මෙතෙන්දි මට ගහන්න ඉඩ තියෙනවා කියලා හැබැයි හරක්කට පැන යන්න ප්ලෑන් කරේ බාත්รูම් එකේ ජනල් කූර ගලවලා එතනින් 90ක් දාලා ජනාධිපති මන්දිරේ පැත්ත ඔය පැත්ත වල බලු බල්ලෙක් නැහැ මං හිතන්නේ ජනාධිපති මන්දිරේ දැන් විකුණන්න දාලා තියෙන්නේ ඔතනින් ලණුවක් දාලා වෙලා තමයි පල්ලෙහැර බහින් හිටි හරක් කරා මොකද හරක්කටත් මාස්ටර් මයින්ඩ් ඒ කියන්නේ ඔය ඇටැක් එක අතරේ හරක්කට එළියට ඇටැක් කරන් එනකොට දැන් කීර්ති පොඩක් ඉන්න එයා බහින් හිටි මේ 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 කමයක් දාලා එළියෙන් දෙන්නම එහෙමද ඔව් ජනෙල්ලෙන් හරක්කට අපි සලින්දු සලින්දු ගැන මම දන්නේ ආහා හරක්කට ඊට පස්සේ බහැලා බහැලා ඔතන එහා පැත්තෙන් තියෙන්නේ ඔය CID එක ඕනක් කෙනෙක් දාන්න ඔය පැත්තේ තියෙන මේ හොල්මන් බිල්ඩින් ටිකක් තියෙන්නේ නැහැ මේ දෙව මේ इंग्रीस काले हादप बिल्डिंग ये बलू बल बिल्डिंग वैपत्ति मनुष्य बहल याट आवश्यक वाहन टेदाट कुलम नगर सीमा विनाड़ी हक्यांग स्पीड बोट लंका प्रश्न प्रश्न वाहन गुराट्रस අපි දමම දාන තරමට පොලිස් පුරස්ථානේ ඇතුලෙනු CID එකට එන්න පුළුවන්. ඒතර මේ ඇටැක් එක එන්න ප්ලෑන් කරලා තිබුණේ කොයි පැත්තෙන්ද? ඒක තමයි මම කිව්වේ. ඉස්සරහින් වෙඩි තියාගෙන යන එකෙන් හරක්කට ඉස්සරහින් යන්න තරම් මෝඩෙක් නෙමෙයි. හරක්කට සැරසුම් කරේ CID එකේ බාත්รูම් එකට යනවා කියන එක ඇර ලොකු දෙයක් නෙමෙයි. CID එකට බාත්รูම් එකේ පැයක් විතරක් ඉන්න පුළුවන්. ඒ යද්දි හෑන්ඩ්කෆ් ගලවලා තියෙන්නේ. ඔහුට අවශ්‍ය වෙන්නේ කඹේ විතරයි. ඒ කඹේ සූදානම් කරලා තිබ්බේ. जनल कूर गलवना की पर्ण कंडेम बिल्डिंग जनल कूर गलवन लुक के मे मनुष्य जनल कूर गलवना लनुदावा इतनी बिमट बहिंड अने तपर का कमांडो अटैक अभी पैन योग स्ट्रीट के सीआईडी के एंट्रेंस वाहन गण बारो जाए पुलिस मेकेन प्लान कर लती मेकेराने आरक्षक निलधारी नमगे अभी मे प्रहार हट एक पति देख तो न कि आरंभ मीट मस कुड़ूसल महेस्ट्रा अधिकरण महेस्ट्राट मगे को दुरा किलुआ CID बोलो महेस्ट्रा मेघन परीक्ष सेप्टेंबर मस दिन किसोपि कथा दमे तुण मेकोमेट बेंदू कथा अल्लस CID मगे इटि दुना डूडाई को इट पास विविध रविंदु कोस्तापल ताम अल्लने विविध कथा कीनो मेवा एक्ट जॉइंट वेच कथा मट ताम विश्वास कर बैकर्ति CID गहन प्लान कराई की CID गहन गहन प्लान कराई विश्वास करमारूतम नम CID गहन प्लान दें CID मतम दें हेतु හරක්කට ජීවතුන් අතර සිටීම තමයි මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මේ අල්ලස් චෝදනාවට ලක් වෙලා ඉන්න නියෝජ්‍ය පොලිස් පැතිල ඉඳලා පල්ලෙහාට නිලධාරණ තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒ කියන්නේ හරක්කටගේ පේරෝල් එකේ අල්ලස් චෝදනාව නියෝජ්‍ය පොලිස් පැතිල ඉඳලා තියෙනවා කියලා කියනවා. ඔව් දැන් හරක්කට ළඟ ඒ ඩීටේල්ස් ඔක්කොම තියෙනවා. දැන් මෙහෙමනේ චමුදිත. දැන් ඔය හරක්කට පැන යන සැලසුම, ඉරිදා පැන යන තිබ්බ සැලසුම ආරක්ෂක ලේකම්ට යව්වේ මම. ඔබ කමල්ගුණේ අයියට යව්වේ මම. නෑ කියනවා නම් හිට කමල්ගුණේ අයට ප්‍රෙස් කන්ෆරන්ස් එකක් දාලා කියන්න පුළුවන් නෑ කියලා මං ගාව සාක්ෂි ඔබ කියනකම උන් දන්නේ නෑ දන්නේ නෑ ඒ වගේම තමයි පොලිසියේ ඉහළම ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස් ප්‍රතිකාරවරයෙකුට දුන්නේ මොකද මං දන්නා මේ පුද්ගලයා අවංකයි කියලා කියන්නේ එයාට දුන්නේ මම ඒ වගේම තමයි එක්සත් ජාතික පක්ෂයේ රනිල්ට සමීපම ප්‍රබලම දේශපාලඥයෙකුට දුන්නේ මම ඒ තුන්දෙනා දුන්නන් පස්සේ මේ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ගයක් කොහෙන් හරි ගන්න කියලා මම දන්නා හැබැයි මම මෙතෙන් ඩාවේ මම මේක දුන්නා කියන පට්ටන්දරේ කියන්නේ නෙමෙයි. මට හරි පට්ටන්දරේ කිව්වේ නැතුණාට කීර්ති ඔයා කමල් ගුණරත්න දුන්න බව කියනවා. එතකොට කමල් ගුණරත්න මේ රටේ ආරක්ෂක ලේකම්වරයා. එතකොට මේ රටේ ඔබ මේක කියනකම් ලංකාවේ SIS එකවත් රාජ්‍ය බුද්ධාංශය ලංකාවේ හමුදා බුද්ධ කවුරුවක්වත් මේක දැනගෙන හිටියේ නෑ. ST හෙට CID එකට ගහනවා. කමාන්ඩෝ ඇටැක් එකක් එනවා කියලා ඔබ කියනකම් කවුරුත් දන්නේ නෑ. දන්නේ නෑ. අයි මම විශ්වාස කරන්න ඕවා කියන එක. ඔව් ඒක කියන්න තමයි මම මෙතෙන් ආවේ. මේ කතාව कमल गोनी अयट किए मम हेबाई किए मम मे हेट गहना दवास पहाकट कल मम किए इलेवेंट दिब प्रहार दवास दवास पहाकट कल मम मिथेन आवे मम ओय मम ममतम मे तोर तुर दूंड के कथाव कि मम आवे मे लंका पोलिस मफिया वोलिस मफिया राज्य तीन रट कमल गुनी अय्या
හමුදා වෙතම නිලධාරියෙක් විදිහට මේ හරක් කටා සම්බන්ධයෙන් ජනාධිපති පරීක්ෂණ කොමිෂන් එකක් පත් කරන්න මූලික වෙන්න ඕනේ. මොකද දැන් තියෙන්නේ නඩු තහඳුරන්ගේ බඩු තහඳුරන්ගේ වගේ තමන්ගේ නඩුව තමන් අහන තත්ත්වයක් දැන් තියෙන්නේ. ඒ කියන්නේ චෝදනා විලලා තියෙන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ප්‍රසාද් රණසිංහට. ඒ පුද්ගලයාම තමයි මේ සම්බන්ධයෙන් ඉන්කුවරි කිරීම සම්බන්ධයෙන් අද කටයුතු කරන්න. තමන්ගේ නඩුව තමන් අහන්න බෑනේ. හරි, ස්වාභාවික යුක්ති ධර්ම මූල ධර්ම වලට පටහැනි. හරි, එයාට අහන්න බෑ. මේකට මේ පොලිසිය ඉන්න පුද්ගලයෝ අපි මෙයා කරන්න බෑ. මොකද IGP ටත් මෙතන චෝදනාවක් තියෙනවා. හරි, දැන් මම මේ කියන්නේ මේවා නිකන්ද කියන්නේ පොඩ්ඩක් ඉන්නකො පොඩ්ඩක් ඉන්නකො. මම මේ දැන් මේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ DIG ඉන්නේ චෝදනා කරන්නේ. හරි, මම චෝදනා කරන්නේ මේ පොලිස් රාජ්‍යයක් ලංකාවේ තියෙන කියලා චෝදනා කරන්නේ නිකන් නෙවෙයි. STF එක තමයි හරක් කටාගේ ආරක්ෂාවට ඉන්නේ. STF එකෙන් දාපු එන්ට්‍රිස් තියෙනවා. හරක් කටා ගියා සුමානකට දවස් 4ක් විතර වගේ යනවා. පැය 4ක් විතර වගේ DIG ඔෆිස් එකේ ඉන්නවා කියලා කියන්නේ සාක්ෂි තියෙනවා. DIG ඔෆිස් කියන්නේ DIG CID. ඔව්, DIG ඔෆිස් එකේ හරක් කටා ඉන්නවා. සිංහ ඔෆිස් එකේ ගිහිල්ලා පැය 4ක් විතර වගේ හරක් කටා ඉන්නවා කියන්නේ සාක්ෂි වෙනවා. එතකොට ප්‍රසාද් රණසිංහට කියන්න පුළුවන් ආ එයාගෙන් මම තොරතුරු ගත්තා කියලා. කියන්නකො බලන්න දැන් ඔයා මොනවද ඔච්චර සතියකට දවස් 4ක් විතර වගේ පැය ගණන් තියන් ගිහලා ගත්ත තොරතුරු අපිට හරක් කටාගෙන් කියලා. එතකොට හරක් කටාගේ හරක් කටාට කෑම CID එක තිබිලා තියෙන්නේ. ඒකට CID එක නිලධාරියම කියන්නේ පුට් සිටිය කියලා. හරක් කටාගේ පුට් සිටිය කියලා. ඒ කියන්නේ අධිකරණ අවසර කරක් කටා ලැබුණානේ. එන්න කලින් ඉඳලා මේ පුට් සිටිය තිබිලා තියෙනවා. හරක් කටාට මයෝනිස්ද, කේක්ද, ෆ්‍රෙෂ් මිල්ක්ද, එතකොට තව ඔය මේ වගේ තියෙන සුපිරි බ්‍රෑන්ඩ් වල තියෙන හැම දෙයක්ම වෙලා මේ හරක් කටාගේ පුට් සිටිය තිබිලා තියෙනවා. CID එක ඇතුලේ? ඔව්. එතකොට මේව සම්බන්ධයෙන් ඡායාරූප සාක්ෂි විශාල ප්‍රමාණයක් තිබිලා තියෙනවා. රංජන ලමාහේ වගාව මේ වර්තමාන CID ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති යටතේ මේ පුද්ගලයාට විශේෂ සැලකිලි ලැබෙනවා. හරක් කටාට අනුග්‍රහය මහු දක්වනවා කියලා රංජන ලමාහේවද මේ කම්ප්ලේන්ට් කරලා තියෙන්නේ. හරි, ඒක නිසා තමයි රංජන ලමාහේව CID එකෙන් අයින් කරේ. අපි කොහොමද රංජන ලමාහේව කියන්නේ ඇත්ත කියලා? රංජන ලමාහේව කියලා ඇත්ත කියලා විශ්වාස කරන්න ඔහු සංග සාස්ක්‍රි තියෙන හින්දා. ඔහු ඒ විතරක් නෙවෙයි, ඔහු හෙට අනිද්ද නඩුවකුත් දාන්න සූදානම් වෙනවා. මට නීතිවේදියෙක් දැනගන්න ලැබුණා ඔහු ඒ සම්බන්ධයෙන් අවශ්‍ය සියලුම කටයුතු සූදානම් කරලා තියෙනවායි කියලා. එතකොට අනිත් පැත්තෙන් දැන් මේ අධිකරණ රාජ්‍ය සේවා කොමිෂන් සභාවේ 258 2 ඒ කියලා කියන්නේ නිලධාරියෙක්ගේ සේවය අවශ්‍ය වෙලා තියෙන වෙලාවක ඔහුට වෙනත් ස්ථානකට මාරු කිරීමේ කියන ඒ රීති අරිත තමයි මොහු මෙයා කරන්නේ. දැන් මේ පුද්ගලයා මෙච්චර විමර්ශන ප්‍රමාණයක් කරද්දී ඒ කියන්නේ දැන් අර සුධර්මා නෙත්ති කුමාරගේ මෙහෙකාරිය මේ මියගෙපු කේස් එක යට ගැහුවා. නෑ, ඒක දැන් තාම රිමාන්ඩ් එකේ ඉන්නේ. ඒ යට ගහපු රාජකුමාරගේ සිද්ධියනේ කියන්නේ. යට ගහපු එක ඇද්දේ කවුද? ඇද්දේ මේ රංජන ලමාහේව තමයි මේ කේස් එක ඇදලා ගත්තේ. මුලින්ම කරේ SIU ස්පෙෂල් ඉන්වෙස්ටිගේෂන් යුනිට් එකේ SSP වික්‍රමසිංහ. ඊට පස්සේ මිනිස්සුන් අමාරු කරා. මොකද මේක යට ගහන්න ඕන නැහින්දා. ඊට පස්සේ රංජන ලමාහේවට දුන්නා. රංජන ලමාහේව ඊට පස්සේ මේ කේස් එක ඔක්කොම ටික ඇදලා ගත්තා. අර මිනිස් මේ කෙල්ලට ගහපු හෝස් එක පාව හොයලා ගත්තේ මේ රංජන ලමාහේවා. එතකොට දැන් මෙතන මේ හරකටාගේ සිද්ධිය. හරකටාගේ සිද්ධියේ මේ CID එකේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස් ප්‍රධාන ඇතුළුව ඒ පිරිසට මේ අනුග්‍රහය දැක්වුවා කියලා කියන්නේ සාක්ෂි තියෙන සාක්ෂි සහිත වෙන එක් නිලධාරියෙක් තමයි රංජන ලමාහේවා. ඒතර ඒක යාව ට්‍රාන්ස්ෆර් කළේ. ට්‍රාන්ස්ෆර් කරන්න 252 කියන මේ රාජ්‍ය සේවා කොමිෂන් සභාවේ මේක යොදාගත්තේ ගේමක් විදිහට. ඒ කියන්නේ අපරාධකාරයෝ ආරක්ෂා කරන්න තමයි මේක යොදාගන්නේ. ඒ කියන්නේ මේ ඔක්කොම ගේම් මේ නම්. මෙයා බලන්නේ ගේම් දිහා. ඔව්, දැන් මේ ගේම් එක දිහා බලන එක ඇත්ත. නමුත් අපේ මම මේ දැන් මෙතන මම කියන්න ආවේ මේකනේ. දැන් කමල්ගුණේ අය හමුදා වෙහෙට නිලධාරියෙක්. එතකොට මේ පොලිස් මාෆියාවට මේකට අපිට යට වෙන්න බෑ. එතකොට දැන් මම කැබිනට් ජේෂ්ඨ රනල්ඩ සමීප ජේෂ්ඨ දේශපාලනඥයෙකුට මම කිව්වා. මම අද උදේත් මම කතා කරා. මම ලෙඩේ අදිනවා කියලා. මේවට ක්‍රියාමාර්ග ගන්න ඕන. ඒ වගේම තමයි මේ මම දන්න අවංක DIG කෙනෙකුට මම කිව්වා මේ තොරතුරු මේවට ගන්න ඕන. ඕගොල්ලෝ සාක්ෂි දෙන්න ඕන. මේ පුද්ගලයා ගාව සාක්ෂි දෙන්න. ඔබ කියනකම් ඔය කියපු කිසි කෙනෙක් මේ හරක් කටාගේ ඩුවෝඩයි ඔපරේෂන් එක දණන් හිටියේ නැහැ. කමාන්ඩ් ඔපරේෂන් එක දණන් හිටියේ නැහැ. ඒක ලංකාවේ බුද්ධිආංශ මේක දන්නෙත් නැහැ. CID එක දන්නෙත් නැහැ.
දැන් CID එක දැනුවත්වද CID එකේ දැනුවත්ව කියලා කියන්නේ CID එකේ මම ඔය කියන මේ දූෂිත පිරිසට හරක් කටා ජීවත් වීම සිටීම ප්‍රශ්නයක්නේ ඔවුන් කුමන්ත්‍රණකාරීව කෙසේ හෝ හරක් කටා ඝාතනය කරන්න ඔවුන් උත්සාහ කරනවා මොකද ඔහු දුන්න සාක්ෂි සම්බන්ධයෙන් මුදල් සම්බන්ධයෙන් ඔහු රෙකෝඩින් තියාන දීලා තියෙන්නේ එතකොට මේ ඇලමේ මදුෂ්ඨ වගේ ලේසියෙන් ගහන්න බෑ අපිට මට මේකේ උත්තර දෙන්න පුළුවන්ද කිසිම අවස්ථාවක කිසිම සැකකරුවෙක් දරුණු LTT සැකකරුවෝ පවා තියන් හිටියපු CID එකෙන් කවුරුත් පැන යන්න නොකර try නොකරපු වෙලාවක කවුරුත් LTT එක ගහලා AI එළියට ගන්න try නොකරපු වෙලාවක හරකට විතරක් පැන යන්න කුඩු සලඳු විතරක් පැන යන්න ඔපරේෂන් එක කරයි කියලා අපි හිතන්නේ කොහමද ඇයි අපි හිතන්නේ ඕනේ එහෙම පළවෙනි ඔපරේෂන් එකේ කියලා කියන්නේ මේ නිද්‍රාජනක තත්ත්වයට පත් කරලා පිස්තෝලේ අරගෙන පැනලා යන්න කරපු උත්සාහය ඒ සම්බන්ධයෙන් මම කරුණු හොයලා බැලුවා ඒක ඇත්ත දෙවැනි උත්සාහය ඒ සම්බන්ධෙනුත් මම මට තොරතුරු වාර්තා වෙච්ච සැනින් මම ඊටාම පොඩි වෙලාවක් ඇතුළත මම හොයලා බැලුවා ඒක සත්‍ය තොරතුරක් මට ලැබුණේ ඊට පස්සේ මම මේක ප්‍රහාරය වෙන්න දින 5කට කලින් තමයි මම මේ යව්වේ දැන් අද වෙද්දී ඒ සම්බන්ධයෙන් ඒ අපරාධකාරයෝ ඒකට දායක වෙන්න ඉන්න පිරිස අත්තරංගුර අරන් ඔබ දන්නවා වගේ මොකක් CID එකේ ප්‍රධාන දුක් දරන් හිටියද රංජල මහේව මේව දන්නවද අනිත් අය දන්නවා කියලා රංජල මහේව ළඟ තොරතුරු තියෙනවද ඔහු ළඟ තිබෙන තොරතුරු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පොලිස් ප්‍රතිවරු SSPලා හරක් කටාට දැක්වූ අනුග්‍රහය හරක් කටාට ෆෝන් දුන්නේ හැටි හරක් කටාට කෑම යවපු හැටි හරක් කටාට වෙන වෙන අනුග්‍රහයන් දුන්නේ හැටි ඒව සම්බන්ධයෙන් තමයි ඔවුන් ගාව තොරතුරු තියෙන්නේ. මේ ඔක්කොම උනේ සල්ලි වලට. ඒ සම්බන්ධයෙන් තමයි ඔවුන් ගාව තොරතුරු. ඒතොර ඔබ දැන් කියමින් එද්දි මම ඔබට බාධා කළා අලුත් කතාවට ආවා. මොකද්ද හරක්කටා සහ ඉන්ටර්නැෂනල් මේ ඩ්‍රග් මාෆියා එක පාකිස්තානයේ සිට ක්‍රියාත්මක වන. මොකක්ද දැන් කියන්නේ? එතකොට දැන් මේ හරක්කටා කියන පුද්ගලයාගේ ගෝඩ් ෆාදර් සිරාන් බාසික් තමයි පාකිස්තානයේ ඉන්න ගෝඩ් ෆාදර්ට කතා කරලා කියලා කියන්නේ. නියම අන්ඩර්වර්ල්ඩ් කෙනෙක් ඉන්නවා හරක්කටා. කිසි අවුලන්නේ බඩු ටික එවන්න කියලා කියනවා. එතකොට සල්ලි ගෙවන්නේ විකුණලා. එතකොට අර රෙකමෙන්ඩේෂන් එකට හරක් කඩාට එනවා පාකිස්තානයේ ඉන්න ගෝඩ් ෆාදර් ගෙන් කුඩු කිලෝ 1000ක්. හරක් කඩට එන්නේ. හරක් කඩට ඉරේ ඉන්න කෙනාට. ඔව්. ඒක එන්නේ ඉන්ටර්නැෂනල් සී එකේදී ග්‍රිඩ් එකක් ලැබෙනවා. මෙන්න මේ ග්‍රිඩ් එකේදී තමයි බඩු ටික වට ගන්න පුළුවන් කියලා. එතකොට ඒ එන බෝට්ටුව සම්බන්ධයෙන් තොරතුරු දන්නේ හරක් කඩා විතරයි. එතකොට හරක් කඩා මේකට තමන්ට අතිශය විශ්වාසවන්ත වෙනත් මේ ටෝලර් යාත්‍රාවකට දෙනවා ඒ අවශ්‍ය කරන දන්න ගෙන්න ගන්න. හරක්කට ඒව කරන්න කොහොමද මේ ෂෙල් එකක් ඇතුලෙන්ද CID නෑ මේකනේ මම මේ කියන්නේ දැන් අවුරුදු ගාණක් තිස්සේ කරපේකන දැන් මේ කියන්නේ නැලේ හරක්කට දැන් පහුගිය කාලේ මතක ඇති අල්ලන හැම බෝට්ටුවක්ම ඇවිල්ලා හරක්කටාගේ මම මේ කියන්නේ මේ හරක්කට ජාත්‍යන්තරයේ ගහපු ගේම් එක ගැන. හරි ඔව්. එතකොට හරක්කට මොකද කරන්නේ? අර තමන්ට පාකිස්තානෙන් එවන බෝට්ටුව මොකද විකුල්ලානේ සල්ලි දෙන්නේ. මිනිස්සුયા මොකද කරන්නේ? ඒ එන ග්‍රිඩ් එක ඒ එන ඩීටේල්ස් එක දෙනවා නේවි එකට. එහෙම නැත්නම් නාකොටෙක් එකට. හරි. ඔත්තුව දෙනවා. ඔත්තුව දෙනවා. එතකොට මොකද කරන්නේ? තමන්ගේ ටික තමන් ඔත්තුව දෙනවා. තමන් දෙන බඩු ටික. මොකද විකුණලානේ සල්ලි ගෙවන්නේ. මෙයා දුන්න ගමන්ම බෝට්ටු අල්ලනවා. බෝට්ටු ඇල්ලුවෙන් පස්සේ අපේ රූපය හැඳ ගිහලා ලංකරලා අල්ලනවා නෑ මේ හරක් කටාගේ නැවක් ඇල්ලුවා කියලා. එතකොට අර කුඩු ඒ පැකට් ටිකත් අල්ලනවා. එතකොට ඔය වීඩියෝ ක්ලිප් එක හරක් කටා යවනවා පාකිස්තානයේ ඉන්න ගෝඩ් ෆාදර්ට මාර කේස් එක. නේවිකයි නාකොට් එකක නියලා හතරෙන් තුනක් විතර බඩු පන්නනවා හරක් කටාට යටින්. ඒක තමයි ගේම. පන්නනවා කියන්නේ. දැන් අර නේවිකයි නාකොට් එකකයි. ඔව් දැන් අර මේ DIG ප්‍රියන්ත කලින් ප්‍රෝග්‍රෑම් එකට ආපු එයා කිව්වේ මේ නාකොට් එකකින් ආපහු ලංකාවේ කුඩු ජාරමකාරයන්ට කුඩු පෑන්නුවයි කියලා. යටින් පඩනවා. යටින් පඩනවා. ඒ කියන්නේ මේ අල්ලන ස්ටොක් එකෙන් කොටසක් හරක් කටාටම යනවා. හරක් කටාටම යනවා. ඒක තමයි ගහපු ගේම. හරක් කටාට ගන්න ගේම් එකක් මේක. නාකොටෙක් එක ගන්න ගේම් එකක් මේක. දැන් නාකොටෙක් එකේ කලින් හිටපු DIG කවුද? උපාලි ජයසිංහ. උපාලි ජයසිංහ කියන පුද්ගලයා IGP ළඟ කෝණෙද්දී මේ කුඩු ජාරම් කාරුවොත් එක්කම ගේම් ගැහුවයි කියලා වෙලා කේස් එකකුත් තියෙනවා. ඉන්කුවරි එකකින් නාකොටෙක්කින් එළවපු පුද්ගලයෙක්. හරි ඒ පුද්ගලයා මේකට මේ ආපහු නාකොටෙක් ගාවන් පස්සේ හරක් කටත් එක්ක ගනුදෙනු කරා කියලා කියන්න
ඒ සම්බන්ධයෙන් ඉන්කුවරි එකක් ගිහිල්ලා තියෙනවා. මෙයා කියලා තියෙනවා මගේ ඉන්ෆෝම කියලා. මෙයාගේ ඉන්ෆෝම නෙමෙයි, මෙයාගේ අරයාගේ ඉන්ෆෝම. ඒ කියන්නේ මේක බාර ගේම් එකක් නේ. පොලිසිය ගේමියක් තමයි. මද්‍රව්‍ය කාර්යාංශය කරකටා නේවි එකතු කරන ගේම් එකක්. එකතු කරන ගේම් එකක්. හැබැයි ශිරාන් බාසික්ට නිකන් ඉන්නේ නැහැ. දැන් අපේ තව කට්ටිය ඉන්නවා. දැන් පොඩිලා සීලා ඉන්නවා. එතකොට තව ඔය ඇවිල්ලා මේ ඩුබායි එක ඉඳලා ගනුදෙනු කරන කට්ටිය ඉන්නවා. එතකොට මේ කට්ටිය කියනවා හරක්කටා ගහන්න ඔය ගේම් එකක් ඇවි කියලා. ඔය නේවෙකට අහු වෙනව නෙවෙයි මම තමයි දෙන්නේ. එතන ශිරාන් බාසික් දන්නේ නැහැ හරක්කටා ගේම් එකක් ගහන්න කියලා. අනේ එතන තමයි දැන් ඔය ශිරාන් බාසික් නිකන් ඉන්නේ නැහනේ. පකිස්තානයේ ඉන්න මේ ඩ්‍රග් ගෝඩ් ෆාදර්ලා කියලා කියන්නේ පොඩි මිනිස්සු නෙමෙයි. මේගොල්ලන්ට ලොකු බලයක් තියෙනවා. මේගොල්ලෝ දැන් ටීම් එකක් බස්සලා තියෙනවා. මොකද හරක්කටා ගහපු ඔය වගේ සාමාන්‍යයෙන් ඇල්ලලා කොයි කොයි ඉන්න කුඩු විකුණන එකක් ඇල්ලලා නැවකට දෙකට ඔය කිලෝ 500ක් විතරක් ඔය ගේම ගහනවා. මාර කේස් එකනේ ඇල්ලුවානේ කියලා ඇල්ලලා. මූ ඇවිල්ලා එහෙම නෙමෙයිනේ. මූ දිගට හරහාට ඒ ගේම් එක ගැහුවානේ. දැන් මේකට රිටර්න් එක දෙන්න ටීම් එකක් බස්සලා ඉන්නේ හරක්කටාට ගහන්න. කොහෙද ලංකාවේ? ඔව් හරක්කටාට විතරක් නෙමෙයි. කොහෙන්ද ටීම් එක ඇවිල්ලා තියෙන්නේ? ඔස්ට්‍රේලියාවෙන්ද? පකිස්තානෙන්ද? පකිස්තානෙන් අවයි අවශ්‍ය කරන මුදල් දීලා කොන්ට්‍රැක්ට් එක දීලා තියෙනවා. ලංකාවෙන්ද? ඔව් ලංකාවෙන්. එතකොට මොකද ඒගොල්ලන්ගේ ටාගට් එක මොකද්ද? හරක්කටා සහ හරක්කටාට උදව් කරන. දැන් අපි හිතමු දැන් ඩීල් දාලා හරක්කටාගේ නඩුව රයිට් මං ඔයාගේ කේස් එක මෙයා කරන්න කියලා. මම මේ ආදරයට කියන්නේ සුළුෙන් තකන්නත් එපා මම කියන දේවල්. ඔයාට උනත් ගහන්න ඉඩ තියෙනවා. මොකද එච්චරකට හරක්කටා ගහලා තියෙන ගේම් භයානකයි. ඔයා එහෙම කිව්වනම් මම බේරන්නම් මේ හරක්කටා කියලා කිව්වනම් අපේ ඩීල් දාසරුණත් කණ්ඩෙඩ තියෙනවා. මම මේ කට ගහනාට මේ තරහට කියනවා නෙමෙයි. මොකද මම කියපු කතා ඇත්ත වුණානේ. ඉතින් මේක තමයි හරක්කටාගේ தත්ති. හරක්කටා පොඩි කාලයක් ඇතුළත ලොකු ගේම් ටිකක් ගැහුවා. හැබැයි ආයුෂ පොඩි. එතකොට අපි දන්නේ මේ ඩ්‍රග් මාෆියා එක ඇතුලේ පොලිටිෂියන්ස්ලා ඉන්නවා කියලානේ කියන්නේ. දේශපාලනඥයෝ මේක හැන්ඩල් කරනවා කියලානේ. අපි දන්න මාෆියා එක ඇතුලේ. වාගේ කොහෙවත් ඒ තරක එහෙම කියුන්නේ නැහනේ. ඔව් ඒක පාතාලේ එක පොලිටිෂියන් ඉන්නවා කියලා කියන්නේ. මම දැක්කා සනත් නිශාන්ත කියලා තියෙනවා මේ ලංසා දැන් පොඩ්ඩක් පොහොට්ටුවෙන් කැඩලා ගලලා ඉඳලා ලංසාලා චෝදනා කරලා තියෙනවා. මේකේ මම මෙහෙම කතාවක් කියන්නම්. දැන් ওই ලංසාගේ කතාව ගත්ත ගමන්ම ලංසාගේ ගෙදරට STF එකෙන් යනවා. හැබැයි ওই ලංසාගේ ගෙදරට STF එකට යන්න කලින් පැය ගානකට කලින් ලංකාවේ නේවි එකෙන් කොකේන් ලොකුම ආපු නැවක් අත්අඩංගුවට අරන් තිබ්බා. ඒ නිවුස් එක ඒ කොකේන් ටික අයිති වෙන්නේ ලංසාගේ ගෙදරට STF එකේ යවපු රාජපක්ෂලා යව්වේ. රාජපක්ෂලාටම තමයි වෙලේ කොකේන් සම්බන්ධය තියෙන්නේ. අර කොකේන් කතාව වහගන්න තමයි යව්වේ STF එකේ. ඒක ලංසාගේ සම්බන්ධයක් ඇත්තෙම නැහැ. ඔයා කුඩු විකුණනවා නම් ඔයා ගෙදර තියාගෙන ඉන්නවද කුඩු කියන්නකෝ. STF එකෙන් ගියේ කුඩු හොයන්නනේ ගියේ. මම කුඩු විකුණනවා නම් මම නම් මගේ කුඩු ගෙදර තියාන පැකට් කරලා විකුණන්නේ නැහැ. ඒක රාජපක්ෂ මොකටද මේ ලංසා ගෙදර කියලා බදාගත්තේ? මේ කතාව වෙන පැත්තට හරවන්නද? සයිකලොජිකල් ඔපරේෂන් කියන්නේ ඒක තමයි. දැන් ඔය වගේ කේස් මත අවේ නිකන් කියන්නේ මේ ඊපරද වෙච්ච එකක්. IMF එකෙන් එනවා රටබංගලොත් උනන් පස්සේ ලංකාවට. IMF එකේ කට්ටිය මේ මහින්දගෙනු මෙතන මුදල් ලැබෙති මහින්දනේ. ඒ කාලේ මුදල් මාසෙ තිබ්බ මහින් මගේ දින බකෝන් හටියක් මතක නැහැ. නමුත් ඔය කාලේ මහින්ද මුදල් මාසෙ ඇරෙ තිබ්බා. මෙයාගෙන් ප්‍රශ්න කරන්න හිටියා. මෙයා මොකද හිටියේ? මොකද දැන් IMF රටක් බංකුවලත් වෙලා පාරේ මිනිස්සු මෙයා වෙනා. එහෙන් නීති වගවීම ඕන කියනවා. නීතිමය ක්‍රියාමාර්ග ගන්න කියනවා රට බංකුවලත් කරපු එකෙන්ද. මෙයා මොකද කරේ? මට අසාධ්‍යයි කියලා හොස්පිටල් ඇඩ්මිට් වුණා. ඊට පස්සේ නිවුස් එකකුත් ගහගත්තා වෙලා මයිනමලා කියලා. අපේ වුන් ඔක්කොම ඇවිල්ලා හිටියා වෙලා මයිනමලා ලයින් එකේ ගියා. හැබැයි මෙයා හොස්පිටල් ගියේ IMF කට්ටියෙන් බෙරිතේ. ඒ වගේ සයිකලොජිකල් ප්‍රශ්න ඕන තරම් තියෙනවා. අනිත් එක තමයි කුඩු සම්බන්ධ දේශපාලඥයෝ රත්ගම විදුරේ ඉන්නවා. රත්ගම විදුර සම්බන්ධයෙන් ලංකාවේ ප්‍රකටම එස්සක් ජාති පක්ෂයට සම්බන්ධ දේශපාලඥයෙක්ගේ නම තියෙනවා. ඒ වගේම තමයි මංගවන සාක්ෂිත් තියෙනවා මේ ඉදිරිපත් කරන්න. ඒ වගේම තමයි අපි ගමුකෝ දැන් කවුද මේ හරක්කටාගේ සම්බන්ධ දේශපාලඥයෙක් ඉන්නවා. ඉන්නවා. ඒ වගේම තමයි මදූස්ගේ කේස් එකේදී ඒ සම්බන්ධ ඉන්කුවරියේදී සාගලගෙනම පවා තිබ්බා. ඉතින් ඒවා ඒ කාලේ ඉන්කුවරි කරලා සෝට් අවුට් කරන්න තිබ්බ දේවල්. ඉතින් දේශපාලඥයොත් ඉන්නවා. හැබැයි ලිඳේ ඉන්න ගෙම්බා වගේ ඉඳලා හරියන්නේ නැහැ. මේවා ගැන අප්ඩේට් වෙන්න ඕන. එදා අපි මේ කුඩු කියලා වෙලා මේ කියන නම් කුඩුත් එක්ක කියන නම් වලට වඩා
ලෝකෙ ඊට වඩා ගොඩක් වෙනස් වෙලා තියෙනවාද මේවත් එක්ක ගොඩක් අප්ඩේට් වෙන්න ඩිමැඩි වගේ මෙරිල් රන්ජන් ළමා හේව ට්‍රාන්ස් වෙන්නේ අපි දන්නේ වෙන කතාවක් ඔබ කියන්නේ වෙන කතාවක් ඔහු හරක් කටාට සපෝට් කළා කියලා තමයි වාර්තා පළ වෙලා තිබුණේ ඔහු ඩීල් එකක් ගැහුවා ඔබ කියන්නේ වෙන කතාවක් පාන දුර වලාන දූෂ්ණ මර්ධන ඒකකේ ඒස්පී මොකද නම පුෂ්පකුමාර උදේ කුමාර සෝරි උදේ කුමාර දැන් මම නම දන්නේ නැහැ නමුත් ඔහු ට්‍රාන්ස්ෆර් කරනවා මේ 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 වැට්ලිම් ගණනාවක් ඒතර මොකද්ද මේ හැම දෙයක් පිටිපස්සම තියෙන්නේ महाजन आरक्षक मत्यांशे लज्जा वेन्न मट मत का शरत्वीरशेखर पोलिसी बार अमति अल हरियाला संबंधे पड़ी क्रिया मार्ग गत्ता के लिए एसपी के मारकर पास शरत्वीरशेखर ममद्य हुआ नम तो दूषण दूषण वलाने वलाने वृत्ति के हिटपु उदय कुमार मारकर प्रधान हेतु वाट मत का मुतुट्टिक मगे वाहन एक्लो देशपालज्ञ बटकर मे मैया देशपालज्ञ अंट हृदयन जावर घट हृदय क्रिया मार्ग गत्ता विराय उदय कुमार नेलिया थिंग कौद मे मेरीलंजन लि वा मम तेक् प्रश्न मम पत्र मे प्रोग्रम के है भाई मेकेस के हरकटा पत्ते इन्े मेरीलंजन लि वा नेवे हरकटा पत्ते इन्े हरकट तेक् पेगन कथाकरी हरकटा खेम भीमे अवि दंग इन सीएड की इन डीआईजी ट पल्लैंग निर्धार पीड़ता हिटे मे मम अद मे प्रोग्रम आवी मम मगे पट्टर नवे मम आवे मे संबंधी जनाधिपति विमर्शन कमीशन पत्वे युतुमा एक मगे अद तीम एक अपेरटे इन मे सिविल क्रियाकारी कला कलाकार तनिकर अमु अंद गोल बीर मिनसून इन දැන් අපේ අපේ ඉන්න කලාකාරයෝ ගත්තොත් ටෙලි නාට්‍යයක් ගැහුවොත් චිත්‍රපටයක් ගැහුවොත් පොලිසියේ ඉන්න උන් උස්සලා තියලා ගහන්නේ. එහෙම නෙමෙයි මේකේ ඇත්ත කතා කරන්න ඕන. කලාවෙන් නාට්‍යයෙන් මේ පොලිසියේ ඇත්ත තත්ත්වය තමයි කතා කරන්නේ. මේ පොලිසිය දැන් පොලිසියේ ඉන්න එකෙකුට ඉහළට යද්දී උගේ මේ කැප් එකට එනවා ලියවලක්. ඇයි මේ ලියවල එන්නේ? ඒක තමයි මහජන ආරක්ෂාවේ ජාතික ආරක්ෂාවේ मुदुन मालकड बलाई की ये थीम तमाइ मे लियावेल कैपिके हरी एट मे महाजन मुदलिम पड़गा पुद्गलो दनगांड दंग मम डिरेक्ट सीएडिट कबूद मे काविंदट मम चोदना करे हे भाई काविंद मित्र हटुपेरागन अंडल हरी अन्े अय्यो मम वटने मट मित्र वेडकर मगे तरकट के मेकट के मम नंगूटने के काविंद हो कौर हो तमंगे हेल नीलधार भयेंड उन्े डिरेक्टर सीआईडी डीआईजी ट भयेंड उन्े वरदीकरण तमन नगटिंड होने तमंगे रखिया तमाम किसी मुझे कवश्यता होयांड उन्े एक तमाई अरे मे प्रेमती मनम पेरी नडवेन्तीन नडवेन्दीन अपीट दिन ओडर एक ओण में नियोगिया एक अन्फयाना एक असाधारण एक अनीतिकन ये ओडर एक क्रियात्मक नुकल सीटी युत කවුරුහරි අපරාධ කරුවෙක් එක්ක ප්‍රශ්න කරනවා නම් ප්‍රශ්න කරන්න තියෙන අයිතිය නේ ඔබ නැති කරන්නේ තොරතුරු මේ මේ ඩීටේල්ස් ගන්න ඕන නම් ඒ ඩීටේල්ස් ගන්න කියාවක් තියෙනවා නේ ඉතින් එහෙම නොත් එම ඔබ කියන්නේ ප්‍රශ්න කරන පුද්ගලයාත් මෙයත් එක පැය හතරක් හිටියා අර ඇත්ත එක උදේ ඉඳලා හිටියා අර ඇත්ත එක මෙහෙම කතා ඔබ එහෙම කියන්නේ ඒතර මොකද්ද මේ කතාව මෙහෙමයි චමුදිත මෙතන මම ලංකා ලෝකේ බුද්ධ්‍යංශ ගණනාවක් එක්ක වැඩ කරලා තියෙනවා මම ලෝකේ ඕනම බුද්ධ්‍යංශයක අපරාධකාරයෙක් එක්ක ගනුදෙනු තියා ගන්නවා හැබැයි අපර මේ ඩ්‍රග් ලෝඩ් කෙනෙක් එක්ක इन इंडिया पोलिस कमीशन के लिए ड्रग् लोड के करे पोलिस कमीशन के कोल फोन गे पास ये मनुष्य आगे दवा से कोल सी आगे ड्रग् लोड ये गनदेनक पल्ले आई पीरसदा हरी पोलिस कमीशन के ड्रग् लोड गनदेनक इतकोट मे कऊद लंकावे इन डीआईजी टे हतर मुखरद मे हर कटक् मे करते सत्य दवा हतर कर गनदेन मुखद එහෙම ගනුදෙනු කරන්නේ මේ මේ ලෝකේ අනිත් එක තමයි හරක් කටා වගේ එකෙක් ගෙනාවා නම් ප්‍රශ්න කරන උන්ගේ මූණුවක් පෙන්වන්න ඕනේ නැහැ හරියට දෙයක් කරනවා නම් ඒ විදිහට තමයි සිද්ධ වෙන්නේ දැන් අර මිනිස්සයා කවුද ගණේමුල සංජීව ගෙනාවු ගමන් තමන්ගේ ගමේ දාන්නේ එතකොට ගමේ ඉන්නේ මාමලා නැන්දම්මලා බාප්පලා අයියලා ඥාතිව සෙට් එක තමයි මේ වීරුගල පොලිසිය ඉන්නේ ඉතින් ඉන්ක්වයරි එකක් වෙයිද වැඩේ කරනවා නම් ඒ අවශ්‍ය කාලෙදට මේ කවුද ඉන්ක්වයරි කරන්න කියන පුද්ගලයාගේ මූණුවක් පෙන්වන්න ඕනේ නැහැ වෙන පොලිසිය වල ඉන්වෙස්ටිගේෂන් විතර සිද්ධ වෙන්නේ ආකාරයට මාස්කියක් දාගෙන ඉන්නේ ප්‍රශ්න විතරයි අහන්නේ
आये दिगट हर हर प्रश्न हाँ मानव हिमका किसी मे आगे टॉयलेट टॉयलेट इतना प्रश्न हाँ यदिर्थम मे प्रश्न करें मेतन मे एसी रूम में गल डीआईजी के एसी रूम में गल इतना सूपहादुर मुंड प्रश्न है हरि मुनोद मे प्रसाद सिंह हर अट्ते कुछ पैगन कथा तोड़ूर पड़ा बल मम्मी कथा तेरे गवेषणशीली मध्यवेदी विमर्शनशीली मध्यवेदी सह श्रीलंका गुवाहा मुदा सिटी निर्धारियन पुरावट विविध इतम आंदोलनात्मक करुण गणना स्पर्शकला विविध करुण गणना अभी अभी धन नोसीटी कर्ण गण विश्वास कारण वकी मत प्रकाशकलाय की ओ मम संपूर्ण वग की मत प्रकाश करे दम मे कथाव मितन वेदकात्मतर मे कमांडो त्रस्त्रपहारे दिन पहाकट कल इंगरीदराव कराखीन के इतकोट एक मंगरीदराव करागल की अने आरक्षक लेकंट ज्येष्ठ पुलिसपति वरकोट सह रणिल की समीपम अभियोग अभियोग कर हरे भूमि स्तुति।